හොඳයි ළමයි අපි අද කතා කරන්නේ අපිට වාක්‍යයක් හදාගන්න ගියාම අත්‍යවශ්‍ය කොටසක් සම්බන්ධයෙන්. ඒ තමයි let's let apostrophe s. මේ let's කියන කොහොමද හැදෙන්නේ? let කියන්නේ allow නැත්නම් ඉඩ දෙනවා. අවසර දෙනවා. let කියන එකට අපි එකතු කර ගන්නවා we කියන්නේ අපි we කියන subject එකේ object එක මොකද්ද? us කියන එක එකතු කර ගන්නවා. let us කියන එක අපි එකට එකතු කරලා කෙටි කරගත්තට පස්සේ let apostrophe s let's දාලා අපිට කතා කරනකොට ඒකෙන් අපි අදහස් වෙනවා ඒකෙන් කියන එකෙන් අදහස් කරනවා කරමු නැත්තම් කරන්න අවසර ඉල්ල ගන්නවා අවසර දෙනවා වගේ අදහසක් ඒකේ තියෙනවා. let's go අපි යමු. let's read the book අපි පොත කියවමු. let's dance අපි නටමු. let's sing a song අපි සින්දුවක් කියමු. let's මම ඒක උදාහරණයක් විදිහට ඔයගොල්ලන්ට white board එකේ ලියලා තිනවා let apostrophe s let's අපි කරමු කියන එක අදහස් කරලා තියෙන්නේ let apostrophe s let's go අපි යමු. let apostrophe s let's read read අපි කියවමු. ඔන්න ඔය ආකාරයට ඔයගොල්ලන්ට let's පාවිතා කරලා වාක්‍ය හදා ගන්න පුළුවන්. එතකොට කතා කිරීමේ හැකියාව තවදුරටත් වැඩි දියුණු කරගන්න, අදහස ප්‍රකාශ කරන්න, ආචාරශීලීව අදහස ප්‍රකාශ කරන්න මේක ඉතාමත් වටිනවා. ඉතින් මම තව වැඩි විස්තර description එකේ දාලා තියෙනවා උදාහරණ. ඒවා භාවිතා කරලා let's කියලා දෙක යොදාගෙන වාක්‍ය සකස් කරලා කතා කිරීමේ හැකියාව තවදුරටත් වැඩි දියුණු කරගන්න. Thank you.